අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට පොරොන්දු වෙන විදිහටම අද මම ඩෙන්ගු සම්බන්ධයෙන් දෙවෙනි වීඩියෝ එක අරගෙන එනවා. මෙහිදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඩෙන්ගු හඳුනා ගැනීමට භාවිතා කරන රුධිර පරීක්ෂණ සහ ඩෙන්ගු රෝගය වැළඳුනාද කියලා අපි දැනගන්න පුළුවන් ලක්ෂණ පිළිබඳව. ඒක නිසා වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී ඉන්න. ඩෙන්ගු රෝගයේ රෝග ලක්ෂණ, පසුවට ඇතිවෙන වඩාත් දරුණු රෝග ලක්ෂණ, ඒ වගේම ඩෙන්ගු රෝගය පාලනය කරගන්නේ කොහොමද? ඒ පිළිබඳව මම මගේ කලින් වීඩියෝ එකෙන් කතා කරා. ඔයාලා ඒක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මගේ කලින් වීඩියෝ එක බලන්න. ඩෙන්ගු රෝගය හඳුනා ගන්න කරන රුධිර පරීක්ෂණ ගැන කතා කරන්න ඉස්සරලා අපි බලමු අපි කොහොමද හරියාකාරව ඩෙන්ගු රෝගයේ රෝග ලක්ෂණ හඳුනාගන්නේ කියලා. ඔයාලා දන්නවා මේ දවස්වල මෝසම් වර්ෂාවත් එක්ක ඩෙන්ගු රෝගය ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වෙනවා. විශේෂයෙන්ම කොළඹ අවුඩ ප්‍රදේශවල ඩෙන්ගු රෝගය වඩාත් ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වෙනවා. ඔබ පිටපළාත කෙනෙක් වෙන්න පුළුවන්. ඒත් ඔබේ යම්කිසි රැකියා කටයුත්තක්, ව්‍යාපාර කටයුත්තක් සඳහා ඔයාලා කොළඹ යන්න පුළුවන්. ගිහිල්ලා එනම වෙන්න පුළුවන්. ඒත් මදුරුවෙක් දෂ්ට කරන්න යන්නේ ඉතාමත් පොඩි වෙලාවයි. ඔයාලා නැවත ඔයාලගේ ගෙදර ගියාම දවස් කීපයකට පස්සේ උණ හැදෙන්න පුළුවන්. ඒත් ඔයාලා ඩෙන්ගු ගොඩක් ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රදේශයක නෙවෙයි නම් ඉන්නේ. මේ උණ ගැන වැඩි සැලකිල්ලක් දක්වන්නේ නැහැ. පැරසිටමෝල් පෙති බීලා සාමාන්‍ය විදිහට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඒත් ඔබ හොඳට මතක තියාගන්න ඔබ ඩෙන්ගු වඩාත් ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රදේශයකට ගිහින් ආපු බව. ඔබ ඔබේ ලෙඩේ ගැන නොසලකා හරින්න එපා. වෛද්‍ය උපදෙස් සඳහා යන්න. ඔයාලා විශේෂයෙන්ම මතක තියාගන්න ඔයාලගේ වෛද්‍යවරයා හම්බෙන්න ගියාම ඊට දවස් කිහිපයකට කලින් කොළඹ ගිහින් ආපු කතාව වෛද්‍යවරයාට කියන්න ඕනේ. එතකොට තමයි ඔබේ වෛද්‍යවරයා අනුමාන කරන්නේ ඔයාලට හැදිලා තියෙන ඩෙන්ගු රෝගයක්ද එහෙමත් නැත්නම් වෙනත් උණක්ද කියලා. ඊට පස්සේ වෛද්‍යවරයා නිර්දේශ කරන පරිදි රුධිර සාම්පල පරීක්ෂා කිරීම මගින් ඔබගේ රෝගය තීරණය කරගන්න පුළුවන්. මෙහිදී මම කතා කරනවා ඩෙන්ගු රෝගය හඳුනා ගැනීමට තිබෙන රුධිර පරීක්ෂණ 5ක් පිළිබඳව. මේ ඩෙන්ගු රෝගයට සිදු කරන රුධිර පරීක්ෂණවල ප්‍රතිඵල පිළිබඳව මනා අවබෝධයක් තිබුණොත් ඩෙන්ගු රෝගයට ප්‍රතිකාර කිරීම සඳහා ඒක ඉතාමත්ම වැදගත් වෙනවා. බ්ලඩ් ටෙස්ට් වල පළවෙනියටම කරන එක තමයි ෆුල් බ්ලඩ් කවුන්ට් එක. මේ ෆුල් බ්ලඩ් කවුන්ට් එකේ අපි සාධක 3ක් තමයි ඩෙන්ගු වලදී බලන්නේ. ඒකෙදී ප්ලේට්ලට් කවුන්ට් එක, white blood cells count එක සහ hematocrit count එක. ප්ලේට්ලට් කවුන්ට් එක බැලුවාම සාමාන්‍යයෙන් නිරෝගී පුද්ගලයෙකුගේ ප්ලේට්ලට් 1,50,000ත් 4,50,000ත් අතර තියෙනවා. ඩෙන්ගු රෝගය වැළඳුණු කෙනෙක්ගේ මේ ප්ලේට්ලට් කවුන්ට් එක 1,50,000ට වඩා අඩු වෙනවා. ඒ වගේම තමයි white blood cells සුදු රුධිරාණු අඩුවීම. නිරෝගී පුද්ගලයෙකුගේ මේ රුධිර සාම්පලයක සුදු රුධිරාණු 4,000ත් 11,000ත් අතර තියෙන්න පුළුවන්. ඒත් ඔයාලගේ කවුන්ට් එකේ සුදු රුධිරාණු ප්‍රමාණය white blood cells ප්‍රමාණය 4,000ට වඩා අඩු වුණොත් ඔබට ඩෙන්ගු රෝගය වැළඳිලා කියලා අනුමාන කරන්න පුළුවන්. ඒ වගේම තමයි hematocrit count එක වැඩි වෙනවා. hematocrit එකේ value එක වැඩි වෙනවා. මෙහිදී සිද්ධ වෙන්නේ අපේ රුධිරයේ තියෙන රුධිර ප්ලාස්මාව බ්ලඩ් වෙසල් වලින් එළියට කාන්දු වෙනවා. මේක නිසා රුධිරයේ ඝනත්වය වැඩි වෙනවා. ඒක නිසා hematocrit value එක වැඩි වෙනවා. මේ හේතුව නිසා අපට ඩෙන්ගු වැළඳිලා කියලා හඳුනා ගන්න පුළුවන් වෙනවා. මේ ෆුල් බ්ලඩ් කවුන්ට් එක ඩෙන්ගු රෝගයේ සුව වෙනකන් වෛද්‍යවරයාගේ නිර්දේශය මත නිතර කරන්න සිද්ධ වෙනවා. මොකද අපිට මේ ප්ලේට්ලට් කවුන්ට් එක වැඩි වෙනවද? white blood cells වැඩි වෙනවද? hematocrit value එක අඩු වෙනවද? ඒවා බලා ගන්න ඕන නිසා නිතර මේ full blood count කියන ටෙස්ට් එක කරන්න ඕනි. දෙවෙනියට අපිට කරන්න පුළුවන් ඩෙන්ගු රෝගය හඳුනා ගන්න NS1 antigen ටෙස්ට් එක. මේක අපිට උණ හැදිලා පළවෙනි දවසේ ඉඳන් පස්වෙනි දවස වෙනකන් කාලේ කරන්න පුළුවන්. මේකෙන් අපේ බ්ලඩ් වල NS1 antigen එක තියෙනවද කියලා හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට වැළඳිලා තියෙන ඩෙන්ගු රෝගයමද කියලා හඳුනා ගන්න පුළුවන්. හැබැයි විශේෂයෙන්ම කියන්න ඕනේ මේ NS1 antigen ටෙස්ට් එක නෙගටිව් වුණත් ඔබට ඩෙන්ගු වෛරසය ඇතුල් වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා මේත් සමගම ෆුල් බ්ලඩ් කවුන්ට් එකක් දෙකම එකවර කිරීම තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. ඩෙන්ගු IgM ඇන්ටිබොඩි ටෙස්ට් එක අපිට කරන්න පුළුවන්. මේ ටෙස්ට් එක කරන්නේ උණ හැදිලා දවස් 5න් පස්සේ. තවත් අපිට කරන්න පුළුවන් රුධිර පරීක්ෂණයක් තමයි ඩෙන්ගු IgG ඇන්ටිබොඩි ටෙස්ට් එක.
මේකෙන් වෙන්නේ අපිට කලින් ඩෙන්ගු හැදිලා තියෙනවා නම් ඒ හැදිලා තියෙන ප්‍රභේදය මොකක්ද? දැන් ඩෙන්ගු හැදිලා තියෙනවා නම් ඒ හැදිලා තියෙන ප්‍රභේදය මොකක්ද කියලා හඳුනා ගැනීමක් තමයි. ඉතින් අපි මේ ටෙස්ට් එක කරන්න ඕනේ ඇයි? සමහර විට ඔයාලට කලින් උණක් හැදිලා හොඳ වෙන්න පුළුවන්. ඔයාලගේ ඇඟේ ප්‍රතිශක්තිකරණය ඉහළ මට්ටමක තියෙන නිසා ගොඩක් ලොකු රෝග ලක්ෂණ පෙන්වන්න නැතුව උණ හැදිලා හොඳ වෙන්න පුළුවන්. සමහර විට මේක ඔයාලට හැදුන ඩෙන්ගු ප්‍රභේදයක් වෙන්නත් පුළුවන්. ඉතින් දෙවෙනි වරත් ඔයාලට ඩෙන්ගු ආසාදනයක් ඇති වුණොත් ඕගොල්ලොන්ට ඉතාමත් භයානක තත්ත්වයක් ඩෙන්ගු රක්තපාතය දක්වා යන්න තියෙන ඉඩකඩ අඩු කරගන්න අපිට මේ පරීක්ෂණය ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම අපිට අවසාන වශයෙන් PCR ටෙස්ට් එකක් කරන්න පුළුවන්. මේක උණ හැදිලා මුල් දවස් කීපය තුළ තමයි කරන්න ඕනේ. මේක ඉතාමත් නිවැරදි ටෙස්ට් එකක්. නමුත් අපේ රටේ සෑම තැනම මේ PCR ටෙස්ට් කිරීමේ හැකියාවක් නැහැ. ඒක නිසා සමහර ස්ථානවල විතරයි සමහර ලැබ්වල විතරයි මේ PCR ටෙස්ට් එක කිරීමේ හැකියාව තියෙන්නේ. මේ ඔයාලට ඩෙන්ගු තියෙනවද කියලා හරියටම දැනගන්න පුළුවන් මේ පරීක්ෂණය තුලින්. ඉතින් අදත් මගේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ නොදන්න කරුණු කාරණා රාශියක් දැනගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් තවත් කෙනෙකුට මේ වීඩියෝ එක වටිනවා කියලා දැනෙනවා නම් ෂෙයා කරන්න. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. අමතක කරන්න එපා channel එක subscribe කරන්න. අපි ආයෙත් දවසක තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම නිරෝගී දිවියක්.